ආයුබෝවන් සවි කිචන් YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න අදත් මම රසම රස රෙසිපි එකක් අරගෙන ආවා. අපි බලමු මේ රසම රස රෙසිපි එක හදන්නේ කොහොමද කියලා. ඔන්න භාජනයක් අරගෙන බටර් මිලිලීටර් 50ක් එකතු කරගන්න. ඉතින් මම බටර් අරගෙන දිය කළා තමයි අරගත්තේ. ඉතින් ඒකටම සීනි එකතු කරගන්න. සීනි ග්‍රෑම් 130ක්. ඉතින් ඔයාලට පුළුවන් සීනි ග්‍රයින්ඩර් කරලා අරගන්නත්. ඉතින් මම සාමාන්‍ය කැට තියෙන සීනි තමයි අරගත්තේ. ඒක අපි ටිකක් විතර දිය වෙනකන් මේ විදිහට කලවම් කර ගන්න ඕනි. ඔන්න එකටම බිත්තරයක් එකතු කර ගන්න. බිත්තරෙත් එකතු කරගෙන නැවත කලවම් කර ගන්න ඔයා. ඔන්න මම දැන් මේකට එකතු කර ගන්නවා කිරි පිටි මේස හැඳි 3ක්. ඉතින් ඔයාට මේක කිරි ගසට හදා ගන්න ඕනේ නම් තමයි කිරි පිටි එකතු කර ගන්න ඕනේ. දැන් අපි වැල්ලත් එකතු කරගමු. ඉතින් ඔයාට පුළුවන් මේක ඉඟුරු රසට හදා ගන්න. එහෙමනම් ඉඟුරු ඉෂ ටිකක් මේකට එකතු කර ගන්න. කිරි පිටි ඕනේ නැහැ. දැන් අපි පාන් පිටි එකතු කරගමු. පාන් පිටි හරියටම 350ක් ගියා මට ග්‍රෑම්. දැන් මම ඒකට පාන් පිටි ටිකක් අරගෙන මේ විදිහට බේකින් පවුඩර් තේ හැන්දක් එකතු කරගත්තා. ඉතින් යෝගට් හැන්දෙන් දෙකක් තමයි මම මේ විදිහට දාගත්තේ. ඉතින් මෙතන හරියටම තේ හැන්දක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට අපි හොඳින් හලාගෙන පිටි එකතු කරගමු. ඉතින් පිටි එකතු කරගන්නකොට පිටි ටිකෙන් ටික එකතු කරගන්න. දැන් ඔය රසායනික ලුණු ටිකකුත් එකතු කරගන්න. එකතු කරගෙන මේ විදිහට කලවම් කරගන්න. ඉතින් අපිට මේ ඩෝ එක අතේ ඇලෙන්නේ නැති විදිහට තමයි තියෙන්න ඕනේ. ඉතින් ඔයාගේ බිත්තරය ටිකක් ලොකු බිත්තරයක් නම් පාන් පිටි ප්‍රමාණය අඩු වැඩි වෙන්න පුළුවන්. ඒ නිසා පාන් පිටි ටිකෙන් ටික දාගෙන අතේ නොවැළෙන පරිදි මෙන්න මේ විදිහට ඩෝ එකක් අනා ගන්න. ඔන්න ඔයාලට බිස්කට් හදන්න oven එකක්ම ඕනේ නැහැ. මේ වගේ ලිපේ අපිට ලස්සනට බිස්කට් හදා ගන්න පුළුවන්. ඉතින් මම අද පෑන් එකක හදන්න. ඉතින් ඔයාලට පුළුවන් ඇලුමිනියම් භාජනයක උනත් මේක හදා ගන්න. පෑන් එක මම විනාඩි 10ක් මද ගින්දරේ ප්‍රීහීට් වෙන්න දාලා තියෙන්නේ. ඉතින් ලිප ඔන් කරගෙන මද ගින්දරේ තියාගන්න. පියන වහගෙන. ඉතින් මෙන්න මේ විදිහට මම මගේ පෑන් එක ඇතුළට දාන්න මෙන්න මේ වගේ සස්පන් පියනක් අරගත්තා. ඉතින් ඒකේ බටර් චුට්ටක් ආගෙන ඔයිල් පේපර් එකක් දාගෙන තියෙන්නේ. ඉතින් මම මේකට විශේෂ දෙයක් එකතු කරගන්න. ඒ තමයි මුරුංගා කොළ පවුඩර්. ඉතින් මේ තියෙන්නේ කරල් මුරුංගා කොළ පවුඩර් එක. ඉතින් ඔයාලට පුළුවන් මුරුංගා කොළ ටිකක් ෆ්‍රිජ් එකේ දාලා වේල ගන්න. ඉතින් මේ දවස්වල වැස්ස නිසා ඔයාලට මේ විදිහට කරලා වේල ගන්න පුළුවන්. ඉතින් මුරුංගා කොළ පවුඩර් දාගත්තාම ගොඩාක් රසයි. ඒ වගේම ගොඩක් ගුණයි. ඉතින් ඒ නිසා මම හිතුවා මුරුංගා කොළ පවුඩර් මේකට එකතු කරගන්න. මොකද වැඩිපුරම බිස්කට් කන්නේ චූටි බබාලා හින්දා. ඉතින් මේ විදිහට ඔයාලට චූටි බිස්කට් හදා ගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් බෝතලයක මූඩියක් අරගෙන මේ විදිහට හැඩයට කපා ගන්න. ඉතින් මම නොසෙල් එක සාමාන්‍ය ලොකු නොසෙල් එකක් තමයි මම ගත්තේ. ඒ විදිහට කපා ගත්තා චූටි බිස්කට් හදා ගන්න. ඉතින් ඔයා මේ බිස්කට් එක හදා ගන්නකොට දැන් තියෙන 5 ඝනකමට බිස්කට් එක හදා ගන්න. ඉතින් මේක බේකින් පවුඩර් එකතු කරලා හදාගත්ත නිසා චුට්ටක් පිම්බිච්ච ගතියක් තියෙනවා. දැන් අපි විනාඩි 10ක් ගියාට පස්සේ අපි හදාගත්ත බිස්කට් ටික මේ විදිහට තියාගෙන පැය භාගයක් විතර බේක් කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් විනාඩි 20ක් විතර යනකොට උඩ පියන ඇරලා මේ විදිහට ඇඟිල්ලෙන් චුට්ටක් බලන්න. එතකොට තෙත ගතිය වගේ නැත්නම් ඔයාගේ බිස්කට් එක හොඳින් බේක් වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක වෙනම භාජනයකට දාගන්න. ඉතින් මේක වෙනම භාජනයකට දාගෙන ටික වෙලාවක් යනකොටත් හොඳින් හයි වෙනවා. ඉතින් මේ බලන්න හොඳින් බිස්කට් එක බේක් වෙලා තියෙන්නේ. ඉතින් ওই විදිහට මම බිස්කට් සේරම හදාගත්තා. ඉතින් හොඳ ක්‍රිස්පි ගතියට තියෙනවා. ඔන්න ඔයාලා try කරලා බලන්න මේ විදිහට. ගොඩාක් රසයි මේ බිස්කට් එක. ගොඩක් ගුණයි. ඉතින් චුටි බබාලත් ගොඩක් ආසාවෙන් කයි. ඉතින් විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ මාව subscribe කරපු ඔයාලට ගොඩාක් ස්තුතියි. ගොඩක් ආදරෙයි. අලුතෙන් මගේ channel එකත් එක්ක එකතු වෙන කෙනෙක් නම් ගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඉතින් වීඩියෝ එකට පහලින් එන subscribe button එක press කරලා bell එක all කරලා තියාගන්න කියලා ගොඩක් ආදරෙන් ඔයාලගෙන් ඉල්ලනවා. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි නම් like එකක් comment එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් අපි නැවතත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු. මගේ වීඩියෝ එක නැරඹුවට ගොඩාක් ස්තුතියි.